අද ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා මගේ channel එකට. ඔන්න අදත් මම අරගෙන ආව ඔයගොල්ලෝ කවුරුත් දන්නේ රෙසිපි එකක්. ඒ තමයි කොහොමද පරිප්පුවක් හදන්නේ කියලා. ඉතින් ඔයගොල්ලෝ කිව්ව ගමන්ම ඔයගොල්ලෝ දන්නවා ඇත්තටම පරිප්පු කියන්නේ ඉතින් කවුරුත් හදන්න දන්න දෙයක් කියලා. නමුත් අද මම පොඩ්ඩක් ඒක සාමාන්‍ය පරිප්පුවක් හදන විදිය මගේ විදියට ඔයගොල්ලන්ට කියලා දෙන්නම්. ඒ පරිප්පුව ටෙම්පරාදු කරලා හදාගන්න විදිය. එහෙනම් අපි බලමු ඒකට අවශ්‍ය අමුද්‍රව්‍ය මොනවද කියලා. ඉතින් මේ පරිප්පු එකක් මම මෙතන තියෙනවා ග්‍රෑම් 250ක් පරිප්පු. ඒතර මම මේක කරලා තියෙන්නේ මම මේක මේ පෙඟෙන්න තියලා තියෙනවා. පෙඟෙන්න කියන්නේ පැයක් විතර පැය භාගයක් අතරේ දැක්කම මේක නම් පැයක් විතර පෙඟිලා තියෙන්නේ. එතකොට මේක ඔයගොල්ලෝ දන්නවා ඇති ඔයගොල්ලෝ සමහරට එක නෝට් කරලා ඇති සමහරලාට කෙලින්ම පරිප්පු හදලා හැදුවම පස්සේ ඒකේ ප්‍රමාණයක් අඩුයි. හැබැයි මේක පොඩ්ඩක් පෙඟෙන්න තියලා ගත්තාම පරිප්පු ප්‍රමාණය වැඩි වුවන් පස්සේ. ඉතින් ඒක දැන් අපි මම මේ හොඳට හොදලා මම මේ රැස් ටික තියෙන්නේ. අපි ඒකට මුලින්ම දාගමු මෙන්න මේ විදිහට මේ අවුස් ටික රම්පු ටික මට ගාලික් මේ විදිහට කැලියට කපාගෙන ඊළඟට ලුණු දාගමු. ඊළඟ කරපිංච ඉත්තක් විතර දාගන්න. ඊළඟට මේකට අනිවාර්යයෙන්ම අවශ්‍යයි මේ උළුහාල්. උළුහාලු ස්පූන් එකක් විතර දෙන්න. නැත්තම් පොඩ්ඩක් කමන්නේ. දැම්මා. ඊළඟට මතක තියාගන්න පරිප්පුවට දාන්න ඕනේ අමු 3-5. මේ අමු 3-5 තියෙන්නේ. ඉතින් ටීස්පූන් දෙකක් විතර දාන්න. ඊළඟට අකුඩු ටීස්පූන් එකක් දාගන්න. මේක මේ විදිහට කවලම් කරගන්න. මේ බලන්න වතුර තියාගන්න ප්‍රමාණය පරිප්පුවට වඩා පොඩ්ඩක් ප්‍රමාණයට වඩා වැඩි වතුර පොඩ්ඩක් තියාගත්තා. මොකද දැන් මේක පෙඟිලා තියෙන නිසා තමයි මේ ගාන්න තියාගත්තේ. කිරි දාන්නේ නැහැ. ඉතින් මේ පරිප්පු හදන වර්ග විදි ක්‍රීම් කීපයක්ම තියෙනවා. ඉතින් මම මේක සාමාන්‍ය විදිහට හදන විදිහ තමයි මම කියලා දෙන්නේ. මේ ඔක්කොම දාලා තියෙන්නේ. ඊට පස්සේ අපි මේක ලිපපත්තු කරලා මේක අපි 3 කාලෙ විතර මේ කුක් කරගමු. දැන් ඔයගොල්ලන්ට පේන ඇති මෙන්න මේක දැන් මේක 3 කාට වගේ තැම්බිලා තියෙන්නේ. දැන් මම මේ වෙලාවේ තම හදාගත්ත මගේ පොල් කිරි තියෙනවා. මම මේ පොල් කිරි ටික මේ විදිහට මම මේකට එකතු කරනවා. හරියට බෙරි කරගන්න එපා පරිප්පුව. මේක එක්ක හොඳට නටන්න ඕනේ. ඊට පස්සේ අපි හදාගමු මේකට මොඳ ටෙම්පරාදුව. දැන් පේන ඇති ඔක්කොම තැම්බිලා තියෙන්නේ. දැන් මේ තව ටිකක් මේ තැම්බෙන්න. ඉතින් මේකත් එක්ක අපි තම්බ ගන්න මේකට. දැන් මේ වෙලාවේ මේ වහලා තිබ්බට කමන්නේ නැහැ. හැබැයි මේක උතුරලා යන්න දෙන්න එපා. මොකද දැන් මේක පොල් කිරි තියෙනවනේ. දැන් මේක මේ විදිහට මේ පොඩ්ඩක් කල්පනාවේ ඉන්න ඕන. නැත්තම් මේක ඕවර් කුක් වෙලා පරිප්පුව බෙරි වෙලා යන්න පුළුවන්. දැන් පරිප්පු එක හොඳ නැටිගෙන ඉන්නේ. දැන් මම මේලා එකතු කරනවා ලුණු ටීස්පූන් 2ක්. තමන්ට බලන්න රස බලලා තවොන්න එකතු කරන්න පුළුවන්. දැන් අපි මේක හැමෙන ගමන් අපි දැන් ලෑස්ති කරගමු ටෙම්පරාදුර මේකට දාන්න. ඉතින් ඒක මම ටෙම්පරාදුර මම වෙනම පාච්චයක් ලෑස්ති කරගන්නවා. එකට තෙල් මේ විදිහට දාන්න. තෙල් ටේබල් ස්පූන් 3ක් විතර මේක දාගන්න. මොකද මේකේ පරිප්පුවක ඇත්තටම රස තියෙන්නේ ටෙම්පරාදුර කරාම. ඉතින් අපි ඒක සමහර අයට කැමති වෙන එකක් නැහැ ටෙම්පරාදුරට. මොකද සමහර අයට අසනීප කටිය නිසා ඉතින් එයාට මේ විදිහට හදාගෙන කන්න පුළුවන්. ඉතින් ගොඩක් අය රසට කන්න ආස අයට මේ වගේ හොඳ ටෙම්පරාදුරක් හදාගත්තාම පරිප්පු කන්න පුළුවන්. මම මුලින්ම මේකට අබ දාන්නේ නැහැ. හේතුව මොකද අබ මුලින්ම දැම්මාම අබ පුපුරලා තිත්තරහට වෙනවා. ඉතින් ඒක නිසා තමයි මම අපි පුපුරන්න ඕන හොඳට බැදෙන්නත් ඕන. නමුත් මම ඒක නිසා තමයි මම මුලින්ම ලුණු ටික දාන්නේ. ලුණු ටික දාලා මේ විදිහට ටක් වෙලා නේරන තමයි මම අබ ටික දාන්නේ. මොකද සමහර අය කරන්නේ අබ මුලින්ම දානවා. අබ ටික පිච්චිලා යනවා. ඊට පස්සේ ලුණු ටික බැදෙනකොට ඒක පිටතරහට. එතකොට ඒක ඒ ඔයගොල්ලෝ හදුවා අබ ටෙම්පරාදුර පොඩි පිටතරහක් ගතියක් වෙනවා. ඉතින් මම මෙතන දැඩි මම අබ ටික එකතු කරන මේ විදිහට. ඊට මේවට මම දැන් කෑලි මිරිස් ටිකක් දානවා. කෑලි මිරිස් ටික දාන මේ විදිහට. ඊළඟට
තව මිරිස් කුඩු ටිකක් දාන්න හොඳ පාට එන්න. ඒ දාලා දැන් මේ විදිහට පේනවා නේද කළු වෙලා වෙන හැටි. මේ ගානට බෙදෙන්න ඕනේ. ඊට පස්සේ මම එකතු කරනවා කරපිංචු කීපයකට. මම කල් මිස් දාන්න. නමුත් මම මේකට පොඩ්ඩක් දානවා. ඊළඟට පේනවා පාට වෙගිනවා. ඊළඟට අබත් මේ වගේ පිළිගල වෙනවා. එච්චරයි මේ කියන්නේ. පාට හොඳට ආවා. ඊට පස්සේ මම මේක එකතු කරනවා පරිප්පු ටික. මම තියෙනවා කියන්නේ ඒක මේ විදිහට දාලා ඊට පස්සේ මම මේකේ ඉතුරු ටිකට මේ පරිප්පු ටික දෙනවා. දැන් කවලක් කරනවා. ඔයාලට පේනද මේ තියෙන මම පරිප්පු හොඳට ටෙම්පරාදු කරගත්තා. දැන් ඔයාලට මේ විදිහට කවලම් කරගන්න පුළුවන්. ඒක තමයි හොඳ පෙනුමක් ඉන්නේ පරිප්පු. ඉතින් හරිය සුවඳයි. මෙන්න මේ විදිහට පරිප්පු හදාගන්න. ඉතින් බලන්න හොඳට පෙනුම තියෙනවා, පාට තියෙනවා, ඒ ඔක්කොම තියෙනවා. ඉතින් ඒ වගේ තමයි මේකේ රස ඒ විදිහටම තියෙනවා. මේ හොඳ පෙනුමක් තියෙන්න ඕනේ පරිප්පුවක් හැදුවාම. ඉතින් ඒක තමයි තවත් ඒක දැක්කහම ආස හිතෙන්න ඕනේ කන්න. ඔන්න මම අද ලස්සන පරිප්පුවක් හදාගත්තා ටෙම්පරාදු කරලා. ඉතින් මේකත් එක මට නම් ඇත්තටම හරිම රසයි. මේ සුවඳයි, මේ පලාතම සුවඳයි මේකේ සුවඳත් එක්ක. ඉතින් ඔයගොල්ලෝ දැනගත්ත කොහොමද ඒකට හරියට ටෙම්පරාදුවක් කරලා පරිප්පු හදාගන්නේ කියලා. මම හිතනවා ඔයගොල්ලෝ මේක දන්නේ නැති. නමුත් මේකත් ඔයගොල්ලන්ට අලුත් දෙයක් වෙන්න පුළුවන් සමහර අයට. ඉතින් ඔයගොල්ලෝ මම හිතනවා යමක් මේකෙන් අධිගණ ගන්න නැති කියලා. ඉතින් මේ වගේම තවත් ලස්සන වීඩියෝ එකකින් හම්බෙන්න තුරු ඔබට සුබ දවසක්. අපි ගිහින් එන්න. ආයිබෝවන්.